ත්‍රිවිල් එකේ ගිය එකව පයින් යනවා. හන්දියේ ඉඳන් ත්‍රිවිල් එකේ ගිය මිනිහට අන්තිමට පයින් යන තත්ත්වයටපත් කරනවා. ත්‍රිරෝද රථයක් ගන්න බලාපොරොත්තු වෙයි මිනිස්සෙක් හිටියා නම් එයාට මේ පොඩි වාහන සියල්ල මේ වාහනවල යන්න අපේක්ෂාවෙන් හිටව මිනිසුන් පයින් යන තත්ත්වයටපත් කරනවා. මම හිතන්නේ ඒක වෙන්න ඇති කියන්නේ ඇති අධ්‍යාත්මික නායකයා නැගිටපල්ලා පයින් යන ලෑස්ති වෙලා කියලා මම හිතන්නේ ඒක වෙන්න ඇති කියන්නේ ඇති වාඩි වෙලා යන ගමන්. කතානායකතුමනි බොහොම ස්තුතියි. ඔසරයි ඔබතුමාගෙන්. ඇත්තටම අද දවසේ මේ විවාදයට සම්බන්ධ වෙන්නේ අනාගත ලෝකයට අතිශය වැදගත් මාතෘකාවක්. ඒ මාතෘකාව තමයි මේ බල ශක්තියත් එක්ක සම්බන්ධ වෙන රථවාහන. මට කලින් කතා කරපු මුදල් අමාත්‍යවරයා නියෝජ්‍ය මුදල් අමාත්‍යවරයා බොහෝ කරුණු සඳහන් කළා. ඒ සඳහන් කරපු කාරණා වලින් මම දැකපු දෙයක් තමයි මෙතෙක් මේ විනාශකාරී අවුරුදු 76 ඇතුලේ ඉලෙක්ට්‍රික් වාහනවලට 15%ක බද්දක් ගහලා තිබුණේ කියලා රටේ ජනතාව දැනගන්න ඕනේ. ඒ 15%ක බද්දක් ගහලා තමයි මේ රටේ විනාශය පවත්වාගෙන ගිහිල්ලා තියෙන්නේ. ඩීසල් පෙට්‍රල් වාහනවලට විශාල බද්දක් ගහන අතරතුර කාබන් විමෝචනය අඩු රථ වාහනවලට ජනතාවට හැකි ආකාරයකට මිලදී ගන්න අඩු බද්දක් පවත්වාගෙන යමින් තිබුණු කාල සීමාවක මෙවර ඒක 130 දක්වා ඉහළ නංවන බව එමතිවරයා කිව්වා. මොකද ඒකේ තේරුම මේ රථ වාහන මෙතනින් ඉස්සරහට ජනතාවට පරිහරණය කරන භාණ්ඩයක් නෙමෙයි ඒක ආණ්ඩුවේ මුදල් හම්බ කරන භාණ්ඩයක් බවට පත් කරනවා කියන එක තමයි සරල වාක්‍යය. රාජ්‍ය වියදම් අවම කරගන්න ප්‍රමාණවත් සැලසුම් ක්‍රියාත්මක නොකර මේ සිල්ලර වැඩ ටිකක් කර ඉන්න ගමන් රාජ්‍ය වියදම් වැඩි වෙන්නේ පවතින අවස්ථාවක ඒ සඳහා මේ රථවාහන භාවිතා කරනවා කියන එක තමයි ඒකේ අදහස. ඊළඟ එක තමයි මේ මෝටර් ධාරිතාවයේ අනුව ඔබතුමා කිව්වා ටැක්ස් එක වෙනස් වෙනවා කියලා. මට ඒ වෙලාවේ හිතුණු දේ තමයි රටින් රට ඉලක්ක කරලා මේ බද්ද යනවාද කියලා. ඒ කියන්නේ BYD රථයට වෙනම ගාණක්, නිසාන් වගේ එක්ස්ට්‍රේල් රථයකට වෙනම ගාණක්, ඇමරිකන් නිෂ්පාදනයක් තියෙනවා ඒකට වෙනම ගාණක් යන විදිහේ සැලසුමක්ද කියලාත් මට ඒ වෙලාවේ හිතුණා. මේ මෝටර් ධාරිතාවයත් එක්ක යනකොට ඒකත් එක ප්‍රශ්නයක් තමයි මේ මොහොතේ අපිට ආපු ප්‍රශ්නයක්. හැබැයි ඒ වගේම තමයි මම මේ කාරණාව මිට කලිනුත් මේ ගෞරවනීය සභාවේ කිව්වා මේ රටේ ප්‍රධාන අර්බුදය තමයි මේ බලශක්තිය හා සම්බන්ධ අර්බුදය. මේ බලශක්තිය අර්බුදයට විසඳුම් හොයන්නේ නැතුව මේ රට ඉදිරියට යන්න විදියක් නැහැ. ආර්ථිකය පණ ගන්නන්න ඕනේ නම් අපේක්ෂා කරන ඉලක්කවලට ඔබ අපේක්ෂා කරන ඉලක්ක වගේක් තියෙනවා 2028 දී 2025 දී ඒ අපේක්ෂා කරන ඉලක්කවලට යන්න නම් අනිවාර්යයෙන්ම බලශක්තිය අවම විය යුතුයි කියලා නැවත කියනවා. නමුත් දැන් මේ සිදුවෙමින් පවතින්නේ වාහනයක් අද දවසේ අරගත්තාම ඒ වාහනේට ටැක්ස් එකක් ගහලා ඒක භාණ්ඩාගාරයට අරගෙන ඒකෙන් වැඩි කරපු වැටුප ගෙවන්න හරි ඒ වගේ දේවල් වලට යොමු කරන එක තමයි උතන වෙන්න යන්නේ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ ගේන වාහන අවුරුදු 10ක් 15ක් 20ක් මේ රටේ මෙතනින් ඉස්සරහට තියෙනවා. එහෙනම් අපි කල්පනා කරන්න ඕනේ අවුරුදු 15ක් 20ක් ගේන රථයක් තමයි මේ තියෙන්නේ. මේකෙන් මේ රටට කොයිතරම් ලාභයක් සිද්ධ වෙනවද? පෙට්‍රල් වාහනයක් ගේනවා වෙනුවට මේ විදුලි වාහනයක් ගෙනාවොත් ඒ හරහා අපිට පුළුවන් වෙනවා විශාල ඉන්ධන ප්‍රමාණයක් අවම කරගන්න අවුරුදු 20ක් වගේ කාලෙක. ඒ වෙනුවට ඔබ කල යුතුව පවතින රථ වාහනවල මේ වගේ ඉලෙක්ට්‍රික් වාහනවල බදු පුළුවන් තරම් අඩු කරලා ඒ අයට තව සූර්ය පැනල ගහගන්න තව අවස්ථාව දීලා ඒ වාහනත් එක්කම සූර්ය පැනල වලටත් මොනවා හරි අවස්ථාවක් හදලා ඒ ගෙවල් වලින් මේක charge කරගෙන විශේෂයෙන්ම කිලෝමීටර් 100ට වඩා අඩු රථ වාහන වලට මේ ඉලෙක්ට්‍රික් සිස්ටම් එක නියමයට වැඩ කරනවා. ත්‍රිරෝද රථ වලට මරුවට වැඩ කරනවා. ඒ විදිහට ගමේ හන්දියේ ඉඳලා ගෙදරට යන ත්‍රිරෝද රථයේ මිල අඩු කරගෙන ත්‍රිරෝද රථයක් අඩු මිලට අරගෙන වැඩි පිරිසක් ඒක පරිහරණය කරන්න පටන් අරගෙන අර මෝටර් සයිකලේ යන කෙනා ත්‍රිරෝද රථයෙන් යන්න පහසු තත්ත්වය හදලා දෙන්න අවස්ථාවන් තියෙද්දි ඔබ ආර්ථික භාණ්ඩයක් ලෙස රජයට ධනය උත්පාදනය කරන භාණ්ඩයක් විදිහට මේ රථය දකින්න එක තමයි මේකේ තියෙන පළවෙනි කනගාටුදායක තත්ත්වය. ඊළඟ ප්‍රශ්නය තමයි මේ කියන සියලු කාරණා අතරතුර විශේෂයෙන්ම මේ ත්‍රිරෝද රථ වගේ දේවල් පරිහරණය කරන්නෙම පහළ ආර්ථිකයක් සහිත මිනිස්සු විශේෂයෙන්ම ඔබේ වචන වලින් කියනවා නම් නිර්ධන පන්තියේ මිනිස්සු. මේ නිර්ධන පන්තියේ මිනිස්සුන්ගේ හෘදයට බොහොම සංවේදීව කතා කරලා බලය ලබාගෙන මේ අයට රථයක් ලබා ගන්න තියෙන අවස්ථාව මේ ක්‍රමයට අහිමි කිරීමට අපි එකඟ වෙන්න විදියක් නැහැ. ඒ නිසා කරුණාකරලා ඉල්ලීමක් කරනවා මේ රටක් රජයක් පවත්වාගෙන යන්නේ
කරන්නේ රටේ මිනිසුන්ට පහසුවෙන් ජීවත් වෙන්න. නමුත් මේ සිද්ධ වෙමින් පවතින්නේ අපහසුදායක කාල සීමාවක් පහුවෙලා යම් පහසුදා බලාපොරොත්තුවෙන් ඉන්න අයට යලි යලිත් පරණ එකම කියමින් කඩා වැටුණා කඩා වැඩිච්ච එකක් ගත්තේ කිය යලි යලිත් පෙරටත් වඩා තව අපහසුතාවයටපත් කරන එක තමයි මේ කරමින් පවතින්නේ. නිසා මේක අපි විශ්වාස කරන ආර්ථික මොඩලයට එකඟ නැහැ. පුනර්ජනනීය බලශක්තිය භාවිතා කරලා මේ ඉදිරි අනාගත ලෝකය මේ ලෝකයේ දිහා බලනකොට ඔබ කතාවේ ඔබ කිව්වා මේ ලෝක ආර්ථික දර්ශනයන් පිළිබඳ කතා කරනකොට මම අහගෙන හිටියා ඒකට අනුව පළවෙනි කරුණු 10 ඇතුලේ මේ දියුණු වෙමින් පවතින රටකට පවතින ප්‍රධාන බාධා 10 ඇතුලේ තියෙන දෙවැනි බාධාව තමයි දේශගුණික විපර්යාස. දේශගුණික විපර්යාස ගැන ඔබ කියන ගමන් කාබන් බිඳුව කරන්න ඕනි කියලා තැනක කියන ගමන් ඊට අමතරව කියනවා ඉලෙක්ට්‍රික් වාහන වලට බද්ධ වැඩි කරන්න ඕනි කියලා. මේක සම්පූර්ණයෙන්ම පරස්පරයි. සම්පූර්ණයෙන් පරස්පරයි. හැබැයි 2050 වෙද්දී අපි කාබන් විමෝචනය ශුන්‍ය කර රටක් හදන්න බලාපොරොත්තු වෙන ප්‍රතිඥා දීලා තියෙනවා. එහෙම කියන ගමන් අවුරුදු 20ක් 25ක් පාවිච්චි කරන වාහන වලට තව ටැක්ස් එක වැඩි කරනවා. ඔබට ඕක කියන්න තිබුණා ඩීසල් වලට පෙට්‍රල් වාහන වලට ටැක්ස් එක වැඩි කරා නම් ඕන් හරි කතාව. මේක සම්පූර්ණයෙන්ම පරස්පර කතා ටිකක් කිය යන ගමන් අර නිර්ධන පන්තියේ මිනිස්සුන්ව හෘදයාංගම අවුස්සන ගමන් නැගිටපල්ලා දැන් උඹලගේ වාරය ආවා කියලා ත්‍රිවිල් එකේ ගිය එකව පයින් යනවා. හන්දියේ ඉඳන් ත්‍රිවිල් එකේ ගිය මිනිහට අන්තිමට පයින් යන තත්ත්වයටපත් කරනවා. ත්‍රිරෝද රථයක් ගන්න බලාපොරොත්තු වෙයි මිනිස්සෙක් හිටියා නම් එයාට මේ පොඩි වාහන සියල්ල මේ වාහනවල යන්න අපේක්ෂාවෙන් හිටව මිනිස්සුන් පයින් යන තත්ත්වයටපත් කරනවා. මම හිතන්නේ ඒක වෙන්න ඇති කියන්න ඇති අධ්‍යාත්මික නායකයා නැගිටපල්ලා පයින් යන ලෑස්ති වෙලා කියලා මම හිතන්නේ ඒක වෙන්න ඇති කියන්න ඇති වාඩි වෙලා යන ගමන්. කොහොම වුණත් මේ යන්නේ ආර්ථිකයේ හරිපාරේ නම් ඔබට ටැක්ස් වැඩි කරන්න ඕනේ නැහැ. රාජ්‍ය ආදායම් ඔබ කිව්වා ප්‍රමාණවත් තරම් ලැබුණා කියලා. එහෙනම් මොකටද වැඩි කරන්නේ? පළවෙනි කාර්තුවේ මම කියනවා රාජ්‍ය ආදායම් වල ප්‍රශ්නයක් ඇති. නැත්තම් මේ විදිහට ටැක්ස් එක වෙනස් කරන්න උවමනාවක් නැහැ. ඒක ඇත්ත කාරණාව දැන්වත් කියලා පසුගිය වසරේ පළමු කාර්තුවට සාපේක්ෂව මේ වසරේ පළමු කාර්තුවේ බදු ආදායම් ප්‍රමාණය ඉහළ නංවගෙන තියෙනවා නම් ඔබට පුළුවන් ඒක ඒ විදිහටම පවත්වාගෙන යන්න. ඊළඟ එක තමයි ඔබ කිව්වා මේකෙන් බලාපොරොත්තු වෙන දෙයක් තියෙනවා කියලා. ඩොලරයට ඇතිවන පීඩනය විදේශ විනිමය සම්බන්ධයේ පීඩනය නවත්තන්න බලාපොරොත්තු වෙනවා කියලා. හැබැයි ඔබ తాවකාලිකව මේ පීඩනය නවත්තන්න උත්සාහ කළාට දීර්ඝ කාලීනව මේ වාහන ගෙන්වීම අඩුවීමත් එක්ක ඉන්ධන වලින් ඔය මුදල යනවා. ඔබ ගණනය කරලා බලලා තියනවාද වාහන 100ක් එක්කවත් අඩුම තරමේ. ඉලෙක්ට්‍රික් වාහන 100කුයි පෙට්‍රල් වාහන 100කුයි අරගෙන කොහොමද අවුරුදු 20ක කාල සීමාවට විදේශ විනිමය වෙනස් වෙන විදිය කොහොමද කියලා ගණනය කිරීමකින් තොරව ඕක කළේ කියලා මම නැවත ඔබට චෝදනාවක් කියලා කරනවා. ඉල්ලීමක් කරනවා මේ රටේ මිනිස්සුන්ගේ සිහින බලාපොරොත්තු එක්ක ඔබ ඇවිල්ලා තියෙන්නේ. ඒ සිහින බලාපොරොත්තු එක්ක ඉස්සරහට යන මිනිස්සුන්ගේ බලාපොරොත්තු සඵල කරන ආණ්ඩුවක් මිසක් පරණ අයට අනම්මනම් කී කියා ඉදීමෙන් කිසිම තේරුමක් නැහැ. කඩා වැටෙනවා කියමින්. හැබැයි රාජ්‍ය ආදායම් වැඩි කරගන්න ඔබට ඕන තරම් ක්‍රම තිබුණා. මම නිරන්තරයෙන්ම කියන දෙයක් මේ පාඩු ලබන රාජ්‍ය ආයතන විශේෂයෙන්ම ශ්‍රී ලංකන් එක රාජ්‍ය පෞද්ගලික එකතු වෙලා ඒකාබද්ධ ව්‍යාපෘතියක් විදිහට හරි පෞද්ගලීකරණය කරන්න ඔබට පුළුවන්. මේ විදිහට රජයේ වියදම් වැඩිපුර යන ආයතන අරගෙන ඒවා ප්‍රතිව්‍යුහගත කරන්න පුළුවන්. විදුලි බල මණ්ඩලය හොරකම වංචාව දූෂණය බිඳුවයි. අඩුම තරමේ ජයමංගල ගාථා ටික කිව්වෙත් නැහැ. SMS එක යවුවෙත් නැහැ. හැබැයි විදුලි බල මණ්ඩලය පළමු කාර්තුවේ පාඩු ලබන ආයතනයක් බවට පත් වෙලා ඇත්ත ප්‍රශ්නවලට ඇත්ත විසඳුම් හොයන්න කියලා නිරන්තරයෙන්ම කියනවා. පාඩුව අවම කරගන්න ක්‍රම හොයන්න කියලා කියනවා වෙනුවට කයිවාරු වලින් තවදුරටත් මේ ප්‍රශ්න විසඳන්න බෑ. වංචාව නවත්තලා දූෂණය නවත්තලා අර මං කලින් කියපු හැම එකම නැවැත්තුවත් අන්තිමට එමෙතුමා විදුලි බල මණ්ඩලය බිලියන් ගාණක් පාඩුයි පළමු කාර්තුවේ. ඒ පීඩනයත් මහ ජනතාව අතරට දාලා පුනර්ජනනීය බලශක්තිය ඉහළ නංවන්නේ ඒක උත්ප්‍රේරකයක් කරනවා වෙනුවට ඒක දුර්වල කරන්න. ඒ රථ වාහන ගෙනාවොත් තමයි මේ රටේ පුනර්ජනනීය බලශක්තිය අංශය දියුණු වෙන්නේ. ඒ රථ වාහන වැඩි වෙන්න ඒ ආයෝජන වැඩි වෙනවා. මේ සියලු දේවල් මග හරිමින් අවසානයේදී අර පෙට්‍රල් ඩීසල් වාහන වලටම මේ රටේ ප්‍රමුඛතාවය ලබා දෙන ගමන් කාබන් විමෝචනයේ බිඳුව කිරීම වගේ අදහස් ඉදිරිපත් කරමින් තිනවා. ඇත්ත ප්‍රශ්නවලට ඇත්ත විසඳුම් හොයන්න කියලා නිරන්තරයෙන්ම කියන්නේ මේ ඔබ නියෝජනය කරන්නේ මේ රටේ බහුතර මහ ජනතාව. ඔබට ඕන තීරණයක් ගන්න පුළුවන්. ප්‍රතිව්‍යුහගත කරන්නේ වගේම දේවල්. මොකද කිසිම ප්‍රශ්නයක් නැති රටක් මේක. වෘත්තීය සමිති ටික ඔබට උදව් කරනවා. මධ්‍යම පන්තිය ඔබට උදව් කරනවා. ඒ අතරවාරයේ තමයි ඔබ මේ නිවැරදි ක්‍රියාමාර්ග වෙනුවට ඔබේ හිතවල තියෙන මොනවා හෝ එහෙම නැත්නම් වෙනත් මොකක් හරි මූලාශ්‍රත් එක්ක එකතු වෙලා වෙනත් රටවල් දිහා බලාගෙන හරි ක්‍රියාත්මක කරමින් ඉන්න ක්‍රියාවලිය කිසිම අවස්ථාවක රටට හිත කර නැහැ කියන එක තමයි මගේ යෝජනාව. ඒ නිසා මේ වගේ ටැක්ස් එකක් නිර්මාණය කරන්නට පෙර දියුණු වෙමින් පවතින රටවල් සහ දියුණු වෙච්ච රටවල් කොහොමද ඉදිරි කාලයේදී ඩොලර් සංචිත ඉතුරු කරගන්නේ කියන එක හොයන්න කියලා ඉල්ලීමක් කරනවා. මේ හැම දෙයක්ම අවුරුද්දකට මාසයකට
වළංගු දේවල් නෙවෙයි. දශක ගණනාවකට බලපාන දේවල්. පුනර්ජනනීය බලශක්තිය දුර්වල කරන වෙනුවට පුළුවන් තරම් ඒක ප්‍රබල කරන්න මිනිසුන් ඒ පැත්තට යොමු කරන්න කටයුතු කරන්න කියන ඉල්ලීම කරනවා. හැබැයි මේ හැම එකකින්ම පෙන්눔 කරමින් තියෙන්නේ ඒක අනිත් පැත්තට යමින් පවතින තත්වයක් කියන එක තමයි මගේ අදහස. බදු වැඩි කරන්නට, බදු අඩු කරන්නට ඒ සියල්ල තීරණය වෙන්නේ අපේ රාජ්‍ය ආදායම සහ රාජ්‍ය වියදම් කියන එක නැවත නැවතත් කියනවා. ඔබට පුළුවන් වෙන්න ඕනේ බය නැතුව තීරණ අරගෙන රාජ්‍ය වියදම් ටික අවම කරගන්න, රාජ්‍ය වියදම් ටික අඩු කරගෙන ප්‍රාග්ධන වියදම් ප්‍රමාණය වැඩි කරගන්න. Honourable member, you have 2 more minutes. ස්තුතියි. මම දැක්කා පහුගිය කාලයට සාපේක්ෂව ප්‍රාග්ධන වියදම් පවා පළමු කාර්තුවේ අඩු වෙමින් පවතිනවා කියලා සමහර තැන්වල සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකෙන් පෙන්눔 කරමින් තියෙන්නේ ආර්ථික වර්ධන වේගය 5කට වඩා ඉහළින් පවත්වාගෙන යන්න ඕනි කියලා බොහෝ කතා කියපු ඔබ මේ වෙනකොට බලාපොරොත්තු වෙන්නේ ආර්ථික වර්ධන වේගය 3.5න් යන්න. බලන හැම ශේෂ්ත්‍රයක්ම විදුලි බල ශේෂ්ත්‍රයේ අර්බුද අදානි වගේ ව්‍යාපෘති ආපහු හැරලා තියෙන බව පේනවා. ඕස්ට්‍රේලියන් ව්‍යාපෘතියක් තිබුණා ඒක ආපහු හැරිච්ච බව පේනවා. ඒතර බලශක්තිය පැත්තෙන් අර්බුදයක් එනවා. ඊට අමතරව ඉන්ධන භාවිතා කරන වාහනවලට වැඩි අවධානයක් යොමු වෙනවා. ඉලෙක්ට්‍රික් වාහන ගෙන්වීම අවම වීම හරහා ඒ හරහා තව ප්‍රශ්නයක් නිර්මාණය වෙනවා. රාජ්‍ය වියදම් අවම කරන්න පුළුවන් විශාල වශයෙන් මුදල් වියදම් වන තැන්වලට අත තියන්නේ නැතුව සිල්ලර වැඩ කිරීම හරහා ඒ බලාපොරොත්තු වන අරමුණු ඉෂ්ට වෙන්නේ නැතුව යනවා. ඊට අමතරව රාජ්‍යයේ වැටුප් වැඩි කිරීම හරහා තව පුනරාවර්තන වියදම් ඉහළ ගිහිලා තියෙනවා. ඒකත් එක්ක ආපු අර්බුද වලට විසඳුම් හොයන්න දැන් සිද්ධ වෙලා තියෙනවා. ඒ පුනරාවර්තන වියදම් වැඩි වෙනකොට ප්‍රාග්ධන වියදම් ටික අඩු වීම හරහා අර කත්මේ මුදල් අමාත්‍යවරයා විදියට ජනාධිපතිවරයා ඇවිල්ලා කිව්වා මේ රටේ වැඩිම ප්‍රාග්ධනයක් වෙන් කරපු අයවැය කියලා. නමුත් ප්‍රාග්ධන වියදම් ක්‍රමානුකූලව මේ තත්ත්වයේ තුල අඩු වෙමින් යන බව දකින්න ලැබෙනවා. ඉතින් මේ යමින් තිබෙන්නේ ආර්ථිකය අපි අපේක්ෂා කරන ධනාත්මක ප්‍රගමනයකට නෙමෙයි කියන එක තමයි මගේ පෞද්ගලික අදහස. මේ හැම එකක්ම මේ රටේ සාමාන්‍ය ජනතාවගේ ජන ජීවිතය හරි ඉස්සරහට ගෙන යාම වෙනුවට ක්‍රමිකව ආපස්සට ගෙන යාමක් විදියට තමයි දකින්නේ. විශේෂයෙන්ම ආණ්ඩුවෙන් ඉල්ලනවා බලශක්තිය පිළිබඳව විප්ලවීය තීරණයක් අරගෙන බලශක්තිය සම්බන්ධයෙන් පෞද්ගලික අංශයට තව විවර කරලා සම්ප්‍රේෂණය ආණ්ඩුවේ තියාගෙන තව සමාගම් කීපයකට මේක එන්න දීලා රටේ මහ ජනතාවට තමන් කැමති සමාගමෙන් විදුලිය මිලදී ගන්න පුළුවන් විදිහේ විප්ලවීය තීරණයක් ගන්න කියලා මම නැවත ඉල්ලනවා. එහෙම නොකර පැලැස්තර වලින් මේ රටේ ආර්ථිකය අපිට ගෙනියන්න බෑ ඉස්සරහට. Honourable member, your time is up. මේ රට අවසන් කරනවා. මේ රටවල් දිහා බල වාහනේ බල ටැක්ස් එක නිර්මාණය කිරීම තව ප්‍රශ්න වගේක් නිර්මාණය වෙනවා. මොකද ලෝකයේ දැන් ආර්ථිකය හැසිරෙන්නේ තනි රටවල් විදියට නෙමෙයි සම්පූර්ණයෙන්ම ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් ටැරිෆ් වදින් ඉඩ තියෙනවා. මේ හැම එකක් ගැනම සැලකිලිමත් වෙන්න හේතුව ඔබ නිර්මාණය කරන රට තමයි හැමදාම මම කියන්නේ අපි සියලු දෙනාට ජීවත් වෙන්න තියෙන එක පහසුවෙන් මිනිසුන්ට ආසාවෙන් ජීවත් වෙන්න පුළුවන් රටක් නිර්මාණය කරන්න නිවැරදි තීරණ බය නැතුව ගන්න හැකියාව ලැබෙන්න කියලා මේ ආණ්ඩුවට ප්‍රාර්ථනා කරමින් මම කතාව අවසන් කරනවා. බොහොම ස්තුතියි.